ඔයාලා දන්නවා ඇති දැනට ලංකාවේ ස්ට්‍රීමර්ස් ලගෙන් V badge තියෙන ස්ට්‍රීමර්ස් ලගේ V badge අයින් වෙලා තියෙනවා. ඉතින් අපි බලමු මේ V badge අයින් වුණ එකට අපේ ගේමින් කවියා මොකක්ද දුන්න ආන්සර් එක කියලා. එහෙනම් let's go. V badge මොනාද? අඩෝ අඩෝ ඇත්ත. V badge ඕනේද අපිට? ඕනේ නෑ. ඕනේ නෑ. මේ ඇත්තට මේ හරි මේ කියන්න ඕනේ. මේ V badge ඇත්තටම මේ පට්ට කට්ට කරා මචං මේ V badge ගන්න ස්ක්‍රීමර්ස්ලා හරිද? අපි පට්ට විදිහට මහන්සි වෙනවා අපි කියන්නේ දැන් ගත්ත කට්ටියත් මහන්සි වෙලා අවුරුදු ගාණක් කට්ට කාලා V badge එක ගන්නවා හරිද? ඒ කියන්නේ ඇත්තටම සතුට මේ අවසානය වගේ තමයි. ඒක තමයි අවසානය කියන්නේ මෙච්චර අර කට්ටක් කාලා ආසම දවස් තමයි V badge එක හම්බ වෙන දවස් හරිද ෆ්‍රී ෆයර් එකෙන්. මේ ඒ එහෙම ගන්න සතුට මේ අවුරුදු ගාණක් කට්ට කාලා ගන්න සතුට කොහොමද එක දවසේ එක පැයෙන් තප්පරෙන් ඉවර වෙනවා. වැඩක් නෑ මං මේ කට්ටියම දන්නවා ඇති මේ ගොඩක් කට්ටියගේ ගොඩක් ස්ට්‍රීමර්ස්ලාගේ V badge එකෙන් ගිහිල්ලා තියෙන්නේ. ඇයි බං එහෙම වැඩක් නෑ නේ ඇත්තටම. එහෙම ඉතින් යවන්න හොඳ නෑ මචං. අනේ මං දන්නේ එහෙම සෙට් නෑනේ ඉතින් පව් වැඩේනේ. කොච්චර කට්ටක් කනවද මහන්සියෙන් ඒ කරන්නේ අපි ඉතින්. ඇයි ඉතින් එහෙම එකපාරට කියන්නේ යවන්නේ ඒක? සෙට් නෑ අප්පා. ඇත්තටම පව් වැඩේ සිරාවටම පව්. එකපාරට එක අඩෝ V badge එක යවනවා කියන්නේ බං. ඕ නෝ. ඇත්තට ඕ V badge එක අනේ මන්ද කට්ටක් කන V badge එක ගන්න එක එකපාරට ක්ෂණික යනවා. තේරුමක් නෑ ඇත්තටම. ඒක ඇත්තටම ගණනකොට ඒක හැදුවා නම් ඇත්තටම සුපිරියක් ඈ. මොකද මේ අපි පට්ට කට්ටක් නිකන් අපි නෙමෙයි ගොඩක් ලයිසන්ස්ලා ඉන්නවා V badge එක ගන්න ආසාවෙන්. අනේ තියෙන කට්ටිය අද මචං ලස්සනට වැඩේ කරන් යනවා. අවුරුදු ගානක් කට්ට කාලා V badge එක ගත්තා. දැන් සමහර කට්ටිය ඒක නෑ. මන් දන්නේ කාගේ අපි වැඩක් නෑ ඉතින්. මේ කවුරු හරි කට්ටිය කියනවා මේ වැඩක් මෙයා වැඩක් කියලා. එහෙම කරත් මචං අර ගරින් එක පොඩ්ඩක් නැද්ද බං මේ ස්ක්‍රීමර් මේ ස්ක්‍රීමර් මචං අවුරුදු ගානක් කට්ට කාලා තමයි මේ තැනට ඇවිල්ලා ඉන්නේ මෙහෙම තැනකට ඇවිල්ලා ඉන්නේ අපි එහෙම හරි නෑ නේද කියලා මචං එකපාරට අයින් කරන එක ඒක නේද නිකන් අනේ මන්ද බං මට තේරෙන්නේ නෑ කියන්න. When it comes to the Garcias, එකපාරට ඒක අයින් කරන එක හරි නෑ නේ ඉතින්. පවුනේ ඉතින්. හරි මේ ඒක කියන්න ඕන තිබුණේ. පව් වැඩේ බං ඒක සෙට් නෑ ඒක ඇත්තටම කරේ නා. මමයි V badge එක. අඩෝ අඩෝ ඇත්ත. මේ කවියක මචං කවියට V badge ඕනේ නෑ. මේ ගරන දැකලා ඇත්තටම දෙන්නේ නැති කමක් නෑ. ඒක නැති වෙන එක නේ වැඩක් නෑ ඉතින්. විශ්ල එක නැති වෙන V badge එකට මේ මගේ V badge එක තමයි මචං ඔම්රන්. හරිද? V badge එක KGL Omran. Series ගාලා ජෙම් මචං මාසෙට ජෙම් 20000ක් හම්බ වෙනවා කියමුකෝ මාසෙට. මචං මට ඒක දෙගුණ තෙගුණේ හම්බ වෙනවා මාසෙට. දවසෙන් දැන් 10000ක් විතර සෙට් වෙනවා. 10000ක් දවසින් 10000ක්. V badge ඇත්තටම අනේ මන්ද මට ඕනේ නෑ. මට ඕනේ නෑ ඇත්තටම එපා. V badge එක මොකද්ද? V badge මොකද්ද? කණ එකක්ද? අඩෝ අඩෝ.